එම උත්සවයේ පැවැත්වුණේ එක්සත් ජනතා නිදහස් සන්ධාන පක්ෂ කාර්යාලයේදී බ්‍රිතාන්‍ය කිරීටිය සමග පැවති සියලු සම්බන්ධතා බිඳ දමමින් සිංහල දෙමළ මුස්ලිම් ආදී සියලු ජනකොටස්වල එකමුතුවෙන් නව ව්‍යවස්ථාවක් ගෙනීමට එවක අග්‍රාමාත්‍ය ධුරේ හිබවූ සිරිමාවෝ බණ්ඩාරනායක මැතිනියගේ නායකත්වයට හැකි වුණා. සිරිමාවෝ බණ්ඩාරනායක මැතිනිය සිහිපත් කරමින් මෙහිදී පුෂ්පෝපහාර දැක්වීමක්ද සිදු කළා. පක්ෂ විපක්ෂ දේශපාලන නියෝජිතයන් වෘත්ති සමිති නායකින් සිවිල් සංවිධාන ක්‍රියාකාරීන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව ආර්ථික විප්ලවයේදී කලාපීය දේශපාලනයේදී පැවැත්ම සඳහා අපි මූල්‍ය ශක්තිය හදාගන්න නම් රට තුල නිෂ්පාදනතාව කරගෙන යන්න අපි තාක්ෂණයට අපි ආයෝජනය කරන්න නම් අපේ බලශක්තිය පාලනය කිරීමේදී මුදල් කොහොමද පාලනය කරන්නේ රැකගන්නේ කියන එක අපි කල්පනා කරන්න. පිටරටවල දිනු වල තියෙන මොකද්ද? හරි වෙලාවට යනවා අලුත් කැටියට දීලා. දැන් අපේ රටේ තියෙන මොකද දන්නවද? ජාතිවාදීය තිකරනවා තමන්ගේ දිනන්න වාසියට. ඒක සිංහල මිනිස්සු තේමයි, දෙමළ මිනිස්සු තේමයි, මුස්ලිම් මිනිස්සු තේමයි, පොලිටිෂන්ලා. මේ රටේ ජනතාව ජාතිවාදීය තිකරන්නේ නැවේ. තමන්ගේ බලය ගන්න තමන්ගේ මිනිස්සු චූන් කරලා මේක විනාශ කරලා තියෙනවා.